හරි. ChamiViews තමයි එකතු වෙන ඔබ සියලු දෙනාම තමයි සාදරයෙන් පිළිගන්නවා. ඔයාලා මේ එකතු වෙන්නේ මගේ Scala series එකේ 8 වෙනි වීඩියෝත් එක්ක. අද මම කතා කරන්න හදන්නේ කොහොමද අපි අපි මෙච්චර කරේ දවස් කරේ අපි දැන් මෙහෙම go කියලා variable එකක් හදලා ඔහොම අපි අගයක් assign කරා. ඒක අපිම hard code කරලානේ දිව්වේ. දැන් අපි බලමු මේ x කියන variable එකට program එක run කරාට පස්සේ user ගෙන් input අරගෙන මේ x කියන එකට දාලා කොහොමද ඒක print කරන්නේ කියලා බලමු. එතකොට අද කරන්න දන්නේ user ගෙන් input අරගෙන මේ variable වලට store කරලා ඊට පස්සේ ඒක print කරන්න තමයි හදන්නේ. අපිට user ගෙන් input ගන්න පුළුවන් Scala වල scala.io.stdin. දැන් බලන්න read. මෙතන බලන්න read boolean, read byte, read char, read double මේ විදිහට ගොඩක් දේවල් තියෙනවා. එතකොට දැන් මට ඕන integer එකක් ගන්න read in කියලා මෙතන තියෙනවා. බලන්න read int. හරි. දැන් මෙතනින් කියවෙන්නේ user ගෙන් input එකක් විදිහට integer එකක් ගන්න කියලා. එතකොට දැන් මේ ගත්ත එක මම variable එකේ තියාගන්නම්. number කියලා. number කියන variable එකේ මම මේ user ගෙන් ගත්ත input එක තියාගත්තා. ඊට පස්සේ print කරලා බලනවා මම මේ number කියන එක අර user දීපු input එකට අරගෙන user input එක අරගෙන ඒක හරියටම print කරනවද කියලා. කියන්නේ දීපු input එක මේ number කියන variable එකේ අපඩා වෙලා ඒක අපිට print කරන්න පුළුවන්ද කියලා තමයි දැන් බලන්න ගන්න. උඩින් print එකක් දාන්නම්. print එකක් දාලා කියනවා enter your number කියලා. enter your number. දැන් බලන්න මේක run කරාට පස්සේ කියනවා enter your number. දැන් මම දෙන්නම් 20 කියලා. දැන් බලන්න 20 print වෙලා තියෙනවා. ඒ කියන්නේ මෙතන දෙලා තියෙන්නේ නේ enter your number කියලා. දැන් අපි මෙහෙම එකපාරටම මෙතන දෙයක් type කරනවා ඊට user දන්නේ නැහැ මොකද්ද type කරන්න ඕන කියලා. එතකොට ඒකෙන් තමයි අපි userට කියන්නේ number එකක් දෙන්න කියලා. ඊට පස්සේ user දෙනවා 20 කියලා. දුන්නාට පස්සේ එයා 20 කියන එක print කරනවා. අපි තව සංඛ්‍යාවක් දීලා බලමු. ඒකත් මේ විදිහට print කරගන්න. දැන් මේක integer එකක් නේ. ඒතර අපිට මේක කෙලින්ම variable data type එක දෙන්න පුළුවන් අපිට int කියලා. එතකොට ප්‍රශ්නයක් නෑ කොහොමද? දැන් අපිට හරම දුන්නාට පස්සේ මෙයා දෙන ඕන input එක ගන්න පුළුවන් මෙහෙම දුන්නාට පස්සේ. දැන් read int පාවිච්චි කරලා අපිට integer එකක් ගන්න පුළුවන්. හරි. දැන් මම මේ user ගේ නම ගන්න ඕන. enter your name කියලා මම දුන්නා. ඊට පස්සේ දැන් නම ගන්න ඕන. නම ගන්න අපි පාවිච්චි කරන්නේ read int නෙවෙයි read line. read line කියන එකෙන් තමයි නම ගන්න. ඒතර මම මෙතන variable name එක වෙනස් කරනවා name කියලා. මෙතන print කරනවා name එක. දැන් බලන්න run කරලා enter your name on ChamiViews කියලා දුන්නා. දැන් බලන්න ChamiViews කියලා print වෙනවා. හරි. ඔය විදිහට අපිට read char එකක් දුන්නාට පස්සේ මෙතන දැන් read char කියලා දුන්නාට පස්සේ එයා ගන්නවා char. ඒ කියන්නේ එක character එකක් ගන්න පුළුවන්.
ඊට පස්සේ read plot read double ඔය විදිහට අපිට user ගෙන් කේක data type එකෙන් මේ input ගන්න පුළුවන් අරගෙන ඉවරලා මේ variable එකට දාලා අපිට store කරලා තියාගන්න පුළුවන්. ඊට පස්සේ ඒ variable එකේ නමින් අපිට ඕන තැනක ඒ දීපු input එක access කරන්න පුළුවන්. හරි. අද මම කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ ඔන්න ඔක තමයි. ඒතර කොහොමද user ගෙන් input ගන්න කියන එක. මම හිතනවා ඔයාලා මේකෙන් අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. එතකොට මේ වගේ අලුත් දේවල් දැනගන්න අවසර නම් මගේ YouTube channel එක ChamiViews subscribe කරලා එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. එහෙනම් සියලු දෙනාටම සුබ දවසක්.